අයිබෝවන් කොහොමද පුතේ? දැන් මේ පස පාඩම අපි ඊළඟට පටන් ගන්න තියෙන පස ඒකකය. ඊට පස්සේ පසු අස්වනු තාක්ෂණය කියලා ඒකකයක් තියෙනවා. කියන්නේ අස්වනු වල ගුණාත්මක බව ආරක්ෂා කරගනිමින් ශේෂ්ත්‍රයෙන් අස්වනු නෙලපුවම පාරිභෝගිකයා දක්වා නැවුම් බව ආරක්ෂා කරගෙන වෙළඳපොළ තුල ඒවා හසුරවන්නේ කොහොමද? ගබඩාව තුල ඒවා හසුරවන්නේ කොහොමද? අස්වැන්නක අස්වනු නෙලන පළතුරු ගෙඩියක පළතුරු නෙලන එළවලුවක් ශේෂ්ත්‍රයෙන් අයින් කරන අස්වැන්න නෙලා ගන්න අවස්ථාව තීරණය කරන්නේ කොහොමද? ඒ සඳහා භාවිතා කරනවා අපි පරිණත දර්ශක කියන. හරි දැන් අඹ ගෙඩියක් ගත්තොත් අඹ ගෙඩිය කොළ පාටයි. හොඳට මිදුනම කහ පාටයි. ඒතර කොළ පාටම අවස්ථාවේ අස්වනු නෙලන්න බෑ. කහ පැහැයටම හැරුණම අස්වනු නෙල්ල හරියන්නේත් නැහැ. ඒ නිසා අස්වනු නෙලන්න සුදුසු පරිණත දර්ශකයක්. කහ කොළ අතරමැදි වර්ණයකදී තමයි අස්වනු නෙලන්නේ. ඊට පස්සේ ජලයේ ගුණාත්මක බව සහ ජල ප්‍රභව ගැන පුතේ අපි අපේ විෂය නිර්දේශය ඇතුලේ කතා කරනවා. එතකොට මේ ජලයේ වර්ණයන් හඳුනා ගැනීම අපි කතා කරනවා. පළතුරු වල වර්ණය වගේම. පස පාඩමේදී පසේ වර්ණය හඳුනා ගන්නවා. බොහොම ලස්සන, බොහොම ලේසි ප්‍රැක්ටිකල් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට තනියෙන් පැය භාගයක් ඇතුළත කරන්න හම්බ වෙනවා විභාගෙට. ඉතාම ලේසි ප්‍රැක්ටිකල් එකක්. අපිට දීලා තියෙන නියැදියක පුතේ වර්ණය ඒගොල්ලෝ දීලා තියෙන දර්ශකයක් උපයෝගී කරගෙන කොහොමද හඳුනාගන්නේ කියන කාරණාව. දර්ශකයක් උපයෝගී කරගෙන නියැදියක වර්ණය තීරණය කිරීම. හරි. එතකොට දර්ශක විදිහට පුතේ මේගොල්ලෝ දර්ශක දෙකක් දෙනවා. එක දර්ශකයකට අපි කියනවා මන්සල් කලර් දර්ශකය කියලා. අනිත් එකට අපි කියනවා ෆෝරල් පරිමාණය කියලා. එතකොට අන්න ඒ දෙක ගැන පුංචි අදහසක් දෙන්න තමයි මා අද දවසේ බලාපොරොත්තු වෙන්නේ. එතකොට හෙට ඉඳලත් ඉස්සරහට දිගටම අපි මේ පන්තියේ තියෙන සාමාන්‍ය වෙලාවෙදී මේක අභිරේක ක්ලාස් එකක්නේ ස්පීඩ් රිවිෂන් කියලා දාලා තියෙන්නේ. එතකොට ස්පීඩ් රිවිෂන් කිව්වට මම වේගයෙන් පුනරීක්ෂණය කරන්න බලාපොරොත්තුවක් නැහැ. මම හිතාගෙන ඉන්නේ මේ කාලයේ පුතේ විෂය තුල තියෙන බොහොම සුන්දර විභාගෙට අහන නිදහසේ ඔළුවට නිදහසේ ඉගෙන ගන්න පුළුවන් ප්‍රැක්ටිකල් කීපයක් ගැන පුතේ ඔයගොල්ලෝගේ දැනුම අලුත් කරලා දෙන්න. හරි. අපි මෙන්න මෙහෙම තැනකට යන් මේ වර්ණයන් හඳුනා ගන්නකොට මම ස්ක්‍රීන් එක ෂෙයා කරනවා. දැන් මේ වර්ණයන් දිහා බලන්නකො පුතේ. මේ වර්ණයන් දිහා බලනකොට දැන් මේ තියෙන්නේ පස් සාම්පල් සමූහයක්නේ. එතකොට මේ පස් සාම්පල් ගත්ත තැන අනුව මේ පස් සාම්පල හැදුන තැන අනුව මේ පස් සාම්පලයේ තියෙන මාතෘ ද්‍රව්‍ය ප්‍රමාණය මත මේ පස් සාම්පලයට එකතු වෙලා තියෙන හියුමස් කාබනික සංයෝග ප්‍රමාණය මත පුතේ මේවයේ වර්ණය වෙනස් වෙලා තියෙනවා. ඒතර මේ හරිය මේ වැලිමය පසක් තියෙනවා සුදු පාටට ආසන්නයි. මේ හරිය තියෙන මේ පසත් සුදු පාටට ආසන්නයි. එතකොට සුදු පැහැයට කිට්ටු පස් සාම්පල තියෙනවා. රතු දුඹුරු පැහැයට කිට්ටු යකඩ ඔක්සයිඩ් එහෙම වැඩිපුර තියෙන රතු දුඹුරු පැහැයට කිට්ටු පස් සාම්පල් තියෙනවා. කාබනික ද්‍රව්‍ය සුලභ නිසා අඳුරු දුඹුරු කළු පැහැයට කිට්ටු පස් සාම්පල තියෙනවා. එතකොට මේවා දිහා බලලා පුතේ සාමාන්‍යයෙන් පියවියසින් හරි අපිට දැනෙන විදිහට වර්ණයක් කියන්න පුළුවන්. මේක සුදු පාටයි, මේක කළු පාටයි, රතු පාටයි ආදී වශයෙන්. හැබැයි ඒ පියවියසින් බලලා වර්ණය කියන එක පුතේ හැමෝටම ප්‍රායෝගික නැති නිසා හරි හැම වෙලාවෙම මේක යොදා ගන්න බැරි නිසා අපි මේකෙදි මේවා සඳහා විශේෂ පරිමාණයක් අපි සකස් කරලා තියෙනවා. එතකොට අපි මේ පරිමාණය පිළිබඳවයි ඊළඟට කතා කරන්න යන්නේ. එතකොට දැන් පස හැරුණම දැන් මේ සාම්පලේ දිහා බැලුවොත් මේ තියෙන්නේ පුතේ විවිධ ජල ප්‍රභවවල වර්ණයන්. එතකොට අපේ රටේ තියෙන ගංගා ගත්තොත් එහෙම මේ
කහ දුමුරු පැහැයක් තමයි වතුරට තියෙන්නේ. හරි. එතකොට සමහර ජලාශ වැව් මුහුදේ සමහර තැන් බැලුවොත් පුතේ නිල් කොළ එහෙම පැහැයක් තියෙනවා. සමහර වෙලාවට පරිසර දූෂණයේ බලපෑම් නිසා වෙන්න පුළුවන්. සමහර ලෝහ ද්‍රව්‍ය කොපර් වගේ ඒවා දී වෙලා තියෙන නිසා වෙන්න පුළුවන්. ජල ප්‍රභවයන්ගේ වර්ණය අර කොකා කෝලා පහටට කිට්ටු. කෝලා බ්‍රවුන් මට්ටමක් දක්වා වෙනස් වෙලා තියෙන්න පුළුවන්. දීප්තිමත් නිල් පැහැයක සිට කෝලා බ්‍රවුන් දක්වා ජලයේ වර්ණය වෙනස් වෙලා තියෙන්න පුළුවන්. හරි. එතකොට අපි කතා කළා වගේ පුතේ පසේ වර්ණය වෙනස් වෙනවා. මේ රූප සටහනේ පේන විදිහට ජලයේ වර්ණයත් වෙනස් වෙනවා. මේ වගේ අස්වනු නෙලන්න සමීපයේ වෙනකොට පළතුරු වල වර්ණයත් වෙනස් වෙනවා. දැන් පළතුරු වගේව ගත්තොත් නම් පළතුරු පුතේ සම්පූර්ණයෙන්ම කහ වුණාම අස්වනු නෙලන්නේ නැහැ අපි. දැන් මේ තියෙන කොළ පාට අඹ ගෙඩිය බලන්නකො. එතකොට ඒක සම්පූර්ණ කොළ නෙමෙයි. කොළ කහ වෙන අවස්ථාවක්. එතකොට සමහර අඹ වර්ග තියෙනවා ඒ අඹ ගෙඩි පුතේ කොළ කහ පැහැයට හැරෙන්නේ නැහැ. රතු කහ පැහැයට හැරෙන්නේ. හරි. එතකොට මේ රතු පැහැය කහ පැහැය අස්වනු නෙලන්න කිට්ටුද මේ පාට දෙකම අපි සංසන්දනය කරලා බලනවා. දැන් මේ ඇවිත් තියෙන කහ කොළ පැහැය අස්වනු නෙලන්න කිට්ටු පාටද? ෆැෂන් ෆෘට් වගේ සමහර ඒවා ගත්තොත් මෙන්න මේ පාටට කිට්ටු කහ පැහැයකට හැරුණම අපි අස්වනු නෙලනවා. කොළ පැහැය හොඳටම කහ පැහැයට හැරුණම තමයි අස්වනු නෙලන්නේ. එතකොට අස්වනු නෙලීම අවස්ථාවේදී අපිට අදාළ වර්ණයටපත් වෙලාද කියන එක බලන්න ඕනේ වෙනවා. ඔය හැම තැනකදීම පුතේ අපේ විෂය ඇතුලේ පළතුරු වල පරිණත දර්ශක සොයනකොට පළතුරු පරිණත වෙලාද අස්වනු නෙලන්න සුදුසු මට්ටමේද තියෙන්නේ ඉදිලා වැඩිද නැත්නම් පොත්තේ වර්ණය දිහා බලලා මේක සුදුසු නැත්නම් අපිට මේක කපලා මදේ වර්ණය බලලා සංසන්දනය කරන්නත් පුළුවන්. පොත්තේ වර්ණය මදේ වර්ණය බලලා පළතුරු වල ගුණාත්මය තීරණය කරනකොට පළතුරු අස්වනු නෙලන්න සුදුසුද පරිණත වෙලාද කියලා හොයනකොට මේ විදිහට අපිට දීලා තියෙන පස් සාම්පලයක වර්ණය හොයනකොට මේක තමයි ගොඩාක් දුරට විභාගෙට එන්න තියෙන නියැදි දෙක. එක්කෝ පළතුරු කොටසක් දීලා පළතුරු අඹ ගෙඩියක් දීලා අඹ ගෙඩියේ පොත්තේ වර්ණයයි මදේ වර්ණයයි දර්ශකයේ අසුරෙන් හොයන්න කියලා අහන්න පුළුවන්. එහෙම නැත්නම් මේ තියෙන විදිහට පෙට්ටු දීසි වලට පුතේ මම පස් සාම්පල් අරන් තියෙන්නේ. ඔගොල්ලොන්ට එක පස් සාම්පලයක් දීලා පුතේ ඔගොල්ලොන්ගෙන් අහන්න පුළුවන් මේ පස් සාම්පලේ වර්ණය හරි මේ පස් සාම්පලේ වර්ණය දර්ශකයේ අසුරෙන් සඳහන් කරන්න. හරි. එහෙම නැත්නම් අපිට ජල සාම්පලයක් දීලා මේ වගේ ජල සාම්පලයේ වර්ණය තීරණය කරන්න කියලා දෙන්නත් පුළුවන්. ඔය ඔක්කොම පුතේ අපේ විෂය නිර්දේශයේ විවිධ තැන්වලදී පාඩම් දෙක තුනකදී අපට හම්බ වෙන සිද්ධාන්ත කොටස්. එතකොට මේ වර්ණයන් හැදිලා තියෙන විදිහත් එක්ක වර්ණයන් මනින්න භාවිතා කරන පුතේ දර්ශකයන් තියෙනවා. ඒ දර්ශකයන් වල ජනප්‍රියම සහ අපිට විභාගෙට අහනම දර්ශකය තමයි මන්සල් කලර් දර්ශකය. මන්සල් කලර් සිස්ටම් කියලා කියනවා. මේ උඩින් දීලා තියෙන එක. මන්සල් කලර් සිස්ටම්. හොඳට අහගන්න. දැන් මේ ඊළඟට අපි පටන් ගන්න යන පස ඒකකය සඳහා මේ මන්සල් කලර් සිස්ටම් එක භාවිතා කරලා පුතේ පාංශු වර්ණය සොයන කොටසක් තියෙනවා. ඒක මම දැන් අද කියලා දෙනවා. අපි ආපහු තියරි දවසටත් බලමු. ඒකත් එක්ක ඔයගොල්ලන්ට පස ටියුට් එක පුතේ මේ මාසේ හම්බ වෙනවා. කාලගුණේ හම්බ වෙලා නැති අයටත් හම්බ වෙනවා. ඒතකොට මේ සතිය ඇතුළතදී අනිවාර්යෙන් ඔයගොල්ලෝගේ ගෙවල් වලට ටියුට් ටික එනවා. ආයතන වලට දීලා නැහැ. ආයතන කීපයක් මට කතා කරලා තියෙනවා. ඒගොල්ලොන්ට විතරක් දෙනවා. අනිත් අයට ඔක්කොටම ඔයගොල්ලෝගේ ගෙවල් වලට ටියුට් එක එනවා. හරි. ගෙවල් වලට ටියුට් එක එනවා. එතකොට අපි ඒක ගමු. ඒක ඇතුලේ දැන් මේක දිහා බලන්නකො ඊට කලින් මේ මන්සල් කලර් දර්ශකය කියලා කියනකොට පුතේ දැන් මේකේ ප්‍රධාන කොටස් තුනක් අපි දැනගන්න ඕනේ. ඒක එකක් තමයි මෙන්න මේ රවුම. මේ රවුමට කියනවා hue නැත්නම් ප්‍රධාන වර්ණ. හරි.
ප්‍රධාන වර්ණ මේකේ තියෙනවා මෙතන රෙඩ් රතු පැහැය තියෙනවා. yellow කහ පැහැය තියෙනවා. green කොළ පැහැය තියෙනවා. blue කොළ පැහැය තියෙනවා. purple තියෙනවා. හරි. එතකොට මේ දම් පාට වගේව පුතේ අපේ රටවල් වලට ඒ තරම් අදාළ නැති නිසා දම් පාට මිදිත් නැහැ, දම් පාට පසුත් නැහැ. ඒ නිසා අපේ රටවල් වලදී මේක භාවිතා කරනකොට මේ දම් පාට ගැන කියන්නේ නැතුව ප්‍රධාන වර්ණ රතු 1යි, කහ 2යි, කොළ 3යි, නිල් 4යි කියලා මේගොල්ලෝ මාක් කරලා තියෙනවා. නමුත් ඇත්තටම මන්සල් දර්ශකයේ තුල පුතේ දම් පාටත් ඇතුළුව ප්‍රධාන වර්ණ පහක් තියෙනවා. ඒ තමයි hue. ප්‍රධාන වර්ණ පහක් විතරක් නෙමෙයි ඒ ප්‍රධාන වර්ණ සංයෝජනයෙන් හැදෙන අතුරු වර්ණක් තියෙනවා. හරි? ප්‍රධාන වර්ණ සංයෝජනයෙන් හැදෙන අතුරු වර්ණ. දැන් මේ පැත්තේ මේගොල්ලෝ කියනවා මේ තීරුව මේ කොටස yellow. හරි? yellow. මේ කොටස රතු red. මෙතන මේගොල්ලෝ නම් කරලා තියෙන්නේ yellow red. YR yellow red. එතකොට මේ පැත්තේ රතු පාටට කිට්ටුයි මේ පැත්ත කහ පාටට කිට්ටුයි රතු කහ මිශ්‍ර වුණාම තැඹිලි දුඹුරු වර්ණ yellow reds. මෙතන purple මෙතන red red purple මිශ්‍ර වුණාම red purple. green blue අතරමැද්දේ blue green. හරි. දැන් මේ මැදින් මම මෙහෙම බෙදාගත්තොත් මේක මේ blue green කියන එක මැදින් මෙහෙම බෙදෙනවා. හරි මැදින් දෙකට බෙදනවා මම. හරි. මෙහෙම හරි මැදින් මේක දෙකට බෙදුවොත් ඇඳෙන්නේ නැද්ද? හරි. හරි මැදින් මෙහෙම දෙකට බෙදුවොත් මොකක් හරි අවුලක් තියෙනවා ඒකේ. හිතන්න එපා. මේ හරියෙන් මේක දෙකට බෙදුවොත් මේ මැදනේ. එතකොට අපි කියනවා 5යි. මේකේ මැද 5යි. බිංදුව 10යි. එහෙම තමයි බෙදිලා තියෙන්නේ. හරි. එතකොට blue green වල හරි මැද කියලා කියන්නේ පුතේ 5. මෙහෙට ගියොත් 6, 7, 8. ඒකේ තරම් ලොකුවට හිතන්න එපා. එහෙමත් මේවා බෙදන්න පුළුවන්. හරි. එතකොට දැනට ඔයගොල්ලෝ මතක තියාගන්න මෙන්න මේ කාරණාව. මේකේ මන්සල් දර්ශකයේ තුල hue කියලා එකක් තියෙනවා. ප්‍රධාන වර්ණයන් ටික දක්වලා තියෙනවා. ප්‍රධාන වර්ණයන් වලට තව අගයක් එකතු කරනවා මේගොල්ලෝ. අගය කියන්නේ value. දැන් පුතේ රතු පාට කියලා කිව්වොත් අපි සමහර තැන්වලදී කියනවානේ මේක මේ තද රතු පාටයි. මේක ටිකක් ලා රතු පාට. ඔయిత වඩා ලා රතු පාට එකක් නැද්ද? ඇඳුම් තෝරනකොට එහෙමත් අපි කියනවා. එතකොට වර්ණයට එහෙනම් තියෙනවා තද බවක් සහ ලා බවක්. මේ තද බව ලා බව කියන එක එකතු වෙන්නේ වැලිව් එකෙන්. දැන් මේ වැලිව් කියන එක තමයි මේ මැද තියෙන තීරුව. වැලිව් එක බිඳුවෙන් පටන් අර ගන්නවා. බිඳුව කියනකොට කළු. මේ පැත්තට යනකොට සුදු. වැලිව් එක වැඩි වෙන්න පුතේ සුදු පාට එකතු වෙනවා. එතකොට රතු අගය වැඩි නම් රතු අගය වැඩි නම් රතු කියන එකට වැලිව් එක වැඩි නම් ඒ කියන්නේ පුතේ ලා රතු. දැන් මේ හරියේ තියෙන්නේ දැන් මේ පටන් ගන්නෙ 5. 5 මට්ටම තමයි රතු. 8යි රතු. නැත්නම් රතු 8 හරිය කියලා කිව්වොත් ඒ කියන්නේ රතු පාට 8 කියලා කියන්නේ වැලිව් එක වැඩි ලා පාට වෙලා. රතු 2 වගේ කියලා කිව්වොත් වැලිව් එක 5 මට්ටම තමයි සාමාන්‍ය 2 කියලා කියනකොට මේ අඳුරු පාට එකතු වෙලා. ඒ නිසා තද රතු නැත්තම් අඳුරු රතු වෙනකොට තමයි ඔය අඩු වැලිව් එකක් තියෙන්නේ.
එතකොට hue මගින් පුතේ ප්‍රධාන වර්ණය වැලි වෙනකොට තද පාට වෙනවද? වැලි අඩු වෙනකොට ලා පාට නැත්තම් තද පාට වෙනවද? එහෙමනේ. වැලි අඩු වෙනකොට තද පාට වෙනවද? වැලි එකතු වෙන්න ලා පාට වෙනවද? තද රතුද ලා රතුද කියන එක තීරණය කරන්නේ වැලි එකකින්. ඊට අමතරව පුතේ වර්ණයේ පැහැදිලි බව කියන එක ක්‍රෝමා. දැන් මේ තීරුව බලන්න මේ පැත්තට තියෙන. දැන් ඒ තියෙන්නේ purple blue දම් නිල් සංයෝජන. දම් නිල් සංයෝජනවල මේ පැත්ත කෙලවරනකොට මේ පැහැදිලි නිල් පාටක් වර්ණයේ පැහැදිලි බව මෙහෙට වැඩි. මෙහෙට යනකොට මේ වර්ණ වෙනස් වෙනවා. ඔන්න පැහැදිලි බව. වර්ණයේ පැහැදිලි බව කියන එක මේ තීරුවට ක්‍රෝමා කියන එක පුතේ මේ පැත්තට වෙනස් වෙනවා. එතකොට මේ ඇසුරෙන් පුතේ වර්ණ විශාල ප්‍රමාණයක් හදන්න පුළුවන්. හරි. ප්‍රධාන වර්ණ වැලියු එක වෙනස් කරලා තද පාට ලා පාට ක්‍රෝමා වෙනස් කරලා වර්ණයේ පැහැදිලි බව වෙනස් කරලා විශාල වර්ණ දර්ශකයන් හදන්න පුළුවන්. අන්න ඒ දර්ශක ඇසුරෙන් අපිට දීලා තියෙන පස් සාම්පලයක් හරි අපිට දීලා තියෙන පළතුරු සාම්පලයක් හරි සංසන්දනය කිරීම කරනවා. මට කියන්න බලන්න මේ මන්සල් දර්ශකය කියන එක හැදිලා තියෙන විදිහ ගැන දල අදහසක් ආවනම් හරි හොඳටම තේරෙන්න ඕනේ නැහැ. දල අදහසක් ආවනම් පැහැදිලි නැත්නම් ඔව් කියලා මැසේජ් එකක් දාන්න බලන්න. මන්සල් දර්ශකයේ පිළිබඳ දල අදහසක් ආවා. පැහැදිලිනේ? නියමයි. හරි. හරි. චුට්ටක් තේරුණා නම් ඇති. හරි. ඒකේ වැලියු කියලා එකක් තියෙනවා. ඒකෙන් පාටේ තද බව ලා බව තීරණය වෙනවා. hue කියලා එකක් තියෙනවා. ඒකෙන් තමයි වර්ණය මොකක්ද කියලා තීරණය කරන්නේ. hue එක කහ වෙන්න පුළුවන්, කොළ වෙන්න පුළුවන්, නිල් වෙන්න පුළුවන්, නිල් කොළ අතර වෙන්න පුළුවන්, රතු දම් අතර වෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ රතු හරි කහ හරි ලා කහ කියලා කිව්වොත් වැලිව් එක වැඩි. තද අඳුරු කහ කියලා කිව්වොත් වැලිව් එක අඩුයි. ටිකක් අපැහැදිලි කහ එකක් කියන එක අපි තීරණය කරන්නේ ක්‍රෝමා එකත් එක්ක. දැන් ඕක වඩා හොඳට තේරෙනවා අපි මෙන්න මේ විදිහේ උදාහරණයකට ගියා. මේ තියෙන්නේ කහ පැහැය දැක්වෙන හරි කහ පැහැය දැක්වෙන වර්ණ තීරු සටහනක්. මන්සල් සොයිල් කලර් chart කියන එකෙන් ගත්ත එක පිටුවක් තමයි මේ තියෙන්නේ. හරි. එක පිටුවක් මේ තියෙන්නේ. දැන් මේ පැත්තේ මේ සිදුරු තියෙනවා. මේ සිදුරු වලට පුතේ ස්පයිරල් බයින්ඩින් කරලා මේ පොත එකට බැඳලායි හදලා තියෙන්නේ. දැන් මම මේ ඊයේ පෙරේද ඇහුවා අලුත්ම version එක. මන්සල් කලර් chart එකේ අලුත්ම version එක කීයක් වෙනවද කියලා print version එක. print කරපු පොත රුපියල් 56000ක් කියලා කිව්වා. ඒ කියන්නේ මිලදී ගැනීමේ වටිනාකම විතරක්. හරි. ඒතර මෙහෙට එවන්න නැව් ගාස්තු ඒව හැර හරි මේ කලර් chart එකේ විතරක් වටිනාකම ඒ ප්‍රමාණයක් වෙනවා. එතකොට ඉහළ වටිනාකමක් තියෙන පුතේ සාමාන්‍යයෙන් ඔය ඇත්තට මෙහෙම එකක් මේ print කරන්න ඒ තරම්ම cost එකක් යන්නේ නැහැ. නමුත් දැන් මේව හදන්න ගිය පර්යේෂණ සඳහා ගිය වේදමුත් පුතේ ඒගොල්ලෝ නිෂ්පාදනයට එකතු කරනවා. ඒ නිසා තමයි මේවට ඉහළ වටිනාකම් තියෙන්නේ. දැන් මේකෙන් අපිට පුළුවන් පස් සාම්පලයක වර්ණය මොකක්ද කියන එක තීරණය කරන්න. හරි. දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ මේ දීලා තියෙන පස් එකකින් එකක් අපිට පෙට්‍රි 200කට දීලා තියෙනවා කියලා මේ දුඹුරු පාට වගේ පසක් අපිට දීලා තියෙනවා කියලා හිතන්නකෝ. දැන් මේක මම කරන්න යන්නේ මන්සල් කලර් දර්ශකයත් එක්ක සංසන්දනය කරනවා. එතකොට මේ දීලා තියෙන සාම්පලේ පෙට්‍රි 200කට හරි පොලිතින් පැකට් එකකට දාලා හරි අපිට දීලා තියෙනවා. හරි. අපි හිතමු මෙන්න මේ ඔන්න මන්සල් එක ගත්තා. හරි. දැන් මේ මන්සල් එකේ පුතේ වර්ණ තීරු තියෙනවා මේවා සිදුරු. මේ පොතේ තියෙන සිදුරු මේ තියෙන. ඒතර අර කඩදාසි පැකට් එකේ හරි පෙට්ටි දීසියේ හරි තියෙන පස් එකේ වර්ණය
මෙන්න මේ සිදුරු හරහා පේනවා. හරි. අපි හිතමු අපිට දීලා තියෙන පස් සාම්පලය අපිට දීලා තියෙන පස් සාම්පලය මෙන්න මේ පාටයි කියලා. මේ සිදුරෙන් බලනකොට මට පේනවා පස් එකේ පාට මෙන්න මේ වගේ. මේ මට්ටමේ පාටක් තමයි මට පස් සාම්පලයේ විදිහට ලැබිලා තියෙන්නේ. දැන් මට ඕනි මේක අපේ පස් නියැදියත් එක්ක ගැලපෙනවද කියලා බලන්න. හරි. අපේ පස් නියැදියත් එක්ක සංසන්දනය කරලා මේක මොන මට්ටමේ පස් එකක්ද මේකේ වර්ණය මන්සල් දර්ශකය ඇසුරෙන් ගන්නෙ කොහොමද කියන එක පුතේ තීරණය කරන්න. දැන් මෙන්න මෙතන ඒගොල්ලෝ දීලා තියෙනවා 2.5යි y. හරි. එතකොට y කියන තීරුවේ මන්සල් එකේ ඔයගොල්ලන්ට මතකනේ y කියලා කියන්නේ yellow. yellow කියන තීරුවේ 2.5ක් විතර ඉස්සරහට ගියාම තියෙන වර්ණ ටික තමයි මේ දීලා තියෙන්නේ. yellow කියන තීරුවේ 2.5ක් විතර ඉස්සරහට ගියාම තියෙන වර්ණයන් ටික තමයි මේ දීලා තියෙන්නේ. එතකොට ඉස්සෙල්ලාම අපිට පුළුවන් හරි ඉස්සෙල්ලාම අපිට පුළුවන් මේකේ මේ 2.5 කියන හරි 2.5 කියලා කියන සංයෝජනේ ඉස්සෙල්ලාම ලියනවා 2.5. දැන් අපිට ආවේ පස් සාම්පලේ මේක. ඒකේ හිව් අගය තමයි මේ ඉස්සෙල්ලාම ලියන්නේ. ඉස්සෙල්ලාම ලියන්නේ හිව්. මේ මෙතන තියෙන අගය. ඔන්න හිව් එක ලිව්වා. 2.5. හරි. 2.5 විතරක් නෙමෙයි 2.5යි y. capital Y. ඊට පස්සේ හිස් තැනක් තිබ්බා. හිව්ට පස්සේ පුතේ අපි ලියන්න ඕනි value කීයද chroma කීයද කියලා. value කීයද chroma කීයද කියලා ලියන්න ඕනි. හරි. එතකොට මේ මුලින්ම අපි ලියලා තියෙන්නේ hue. ඊට පස්සේ අපි ලියනවා value. value එක ඔය වගේ ඉරකින් බෙදලා අපි ඊළඟට ලියනවා chroma එක කොච්චරද කියලා. ඔයගොල්ලන්ට මතකනේ hue කිව්වේ ප්‍රධාන වර්ණය අර සටහනේ. value කියලා කිව්වේ අගය. ලා පාට වෙනවද තද පාට වෙනවද? chroma කියලා කිව්වේ පැහැදිලි බව. දැන් ආපහු මෙතන අපි තෝරාගත්ත වර්ණය මේක. මේ සිදුරෙන් බලනකොට අපිට පස් සාම්පලේ පෙනුනේ මේකේ. එන ඊළඟට ලියන්න තියෙන්නේ value. එතකොට මේ තීරුවට අදාළ value තියෙනවා පුතේ මේ පැත්තේ. මේ value. value එතකොට 5යි. එහෙනම් 5යි. ඊට පස්සේ පොඩි ඉරක් තියෙනවා. ඒ ඉර ඒ අතටම අපි ගහනවා. ඊට පස්සේ chroma. chroma තියෙනවා ඒ තීරුවෙන් පහළට අර ලඝු බලනවා වගේ වැඩක්. මේ සිදුරෙන් බලලා මැච් වෙන පාට මොකක්ද කියලා තෝරගත්තා. මැච් වෙන පාට තෝරගෙන ඒ පිටුවේ මේ උඩ තියෙන එක ඉස්සෙල්ලම ලියනවා. ඒ පිටුවේ මෙතන උඩ තියෙන පිටු අංකය වගේ 2.5යි y. ඒ තමයි hue. පොඩි ગેප් එකක් තියලා ඊළඟට ඒ වර්ණයට අදාළ ගැලපෙන මැච් වෙන වර්ණයට අදාළ value එක ලියනවා. value එක 5යි.
ඒ තියෙන විදිහටම ඇලහිර ගැහුවා. ඊට පස්සේ පුතේ ක්‍රෝමා. ඇලහිරට පස්සේ මේකට අදාළ ක්‍රෝමා එක 4යි. 4යි. එහෙනම් මේ තියෙන්නේ මන්සල් එකට අනුව පුතේ ජාත්‍යන්තරව මෙන්න මේ තියෙන මේ දුඹුරු පාටක් නේ මේක. මෙන්න මේ දුඹුරු පාට. දැන් මේක පුතේ අපිට වචනෙන් කියන්න බැහැනේ. මේක නිකන් දුඹුරු පාටක්. ටිකක් ලා දුඹුරු පාටක්. ටිකක් කහ පාටට කිට්ටු දුඹුරු පාටක්. ඒ හැර පුතේ මේක කියන්න බැහැනේ. හැබැයි අපි ඕක මන්සල් කේතයක් බවට, කෝඩ් එකක් බවට පරිවර්තනය කරපුවාම ඕනිම තැනක ඉන්න කෙනෙකුට පුතේ මේක හඳුනා ගන්න පුළුවන්. හරි දුරකථන නැමතුමක්. හරි WhatsApp මැසේජ් එකක්. හරි සමහරලාට පුතේ කැමරා එකෙන් ෆොටෝ එකක් අරගෙන යවුවොත් ඒ කැමරාව අනුව පුතේ පාට වෙනස් වෙනවානේ. සමහර ෆෝන් වල තියෙනවනේ පුතේ යාළුවන්ගේ ෆොටෝ අපි දැකලා තියෙනවනේ. ෆොටෝ එකේ ඉන්න එක නෙමෙයි ඇත්තට ගිහිල්ලා බලපුවම ඉන්නේ. හරි. සමහර වෙලාවට වැලියු එක එහෙම එකතු වෙලා. හරි. ෆොටෝ එකේ ලා පාටයි ඇත්තට ගියාම තද පාටයි. හරි. එහෙම වෙනස්කම් තියෙනවා. ඒකට ඒවා මොකුත් බලංගු වෙන්නේ නැහැ මේ වගේ කෝඩ් එකකට මේක පරිවර්තනය කරගත්තාම. හරි. මට කියන්න චුට්ටක් තේරුණාද මේක හදන විදිය? පිටුවක් පෙරලලා හදන විදිය තේරුණාද පුතේ? වර්ණය තෝරගෙන hue, value, chroma ලියන විදිය තේරුණාද? පැහැදිලිනේ? නියමයි. හරි. මං හිතුවේ නැහැ තේරෙයි කියලා මොකද මේ පාඩම ඉගෙන ගන්නත් නැහැනේ ඔයගොල්ලෝ තාම. හරි මට බලන්නත් ඕනේ උනේ ඒක. මට නැත්තම් ඉතින් මේ වෙලාවේ ඇත්තටම මේ කාලගුණ විද්‍යාවේ උපකරණයක් කරන්නත් පුළුවන් නේ පුතේ. හරි. කාලගුණ විද්‍යාවේ උපකරණයක් කරන්නත් පුළුවන්. හරි. එතකොට මේ රෙකෝඩ් ක්ලාස් එකකුත් නෙමෙයිනේ මේක ලයිව් නේ. හරි. එතකොට මේ කාලගුණ විද්‍යාවට අදාළ උෂ්ණත්වමානයක් හරි පෙන්වන්නත් තිබුණා. මට ඕනේ උනේ ඒ කියන්නේ උඹලා මොන මට්ටමේද ඉන්නේ. හරි. මේකට අපේ සෙට් එක මෙනවද? ඕනේ පුතේ බහුතරයක් 90%කට විතරම වගේ කිට්ටු ප්‍රමාණයක් 80කට එහා පැත්තේ ඇවිල්ලා තියෙනවනේ වෙනද පන්තියට එන ප්‍රමාණයක්ම වගේ ඇවිත් තියෙනවා. එතකොට තියරිත් දන්නේ නැති පාඩමක්. O level වලටවත් ටච් එකක් නැති පාඩමක්. හරි. මන්සල් අහලත් නැහැ. හරි කලර් කෝඩින් අහලත් නැහැ. එතකොට එහෙම එහෙකුත් පුතේ සෙට් වෙනවයි කියලා කියන්නේ මේක දැන් වැඩි ගොඩ යන්න පටන් අරගෙන තියෙන්නේ. හරි වැඩි ගොඩ යන්න පටන් අරගෙන තියෙන්නේ දිගු කාලීනව මේක දැන් පත්තු කරගෙන යන්නයි තියෙන්නේ. හරි දිගු කාලීනව පත්තු කරගෙන යන්නයි තියෙන්නේ. ඔන්න හරි. මම දෙන්නම් තව එකක්. එතකොට පිළිවෙල මතකයි ඕගොල්ලොන්ට ලියන. හරි. පිළිවෙල මතකයි ලියන. ඉස්සෙල්ලාම හිව් ගැප් එකක් තිබ්බා. ඊට පස්සේ value ඇලහිර chroma. හරි. ඔය පිළිවෙලටනේ අපි ලියන්නේ. මම හිතන්නම් අපි තෝරගත්ත වර්ණය මේක කියලා. අපි තෝරගත්ත වර්ණය මේක කියලා හිතමු අපි. මේ පාට තමයි තෝරගෙන තියෙන්නේ. දැන් උත්සාහ කරන්න ලියන්න. ඉස්සෙල්ලාම මේක. ඊට පස්සේ මේක. ඔබුදේ මේ සතියේ රිපීට් දානවා. හැමෝම උත්තර දාන්න බලන්න. හැමෝගෙම වගේ කතාව හරි. එතකොට
උත්තරය ඇවිත් තියෙනවා 2.5යි y ඉස්තැනක් කැපිටල් වෙන්න ඕනි එක 7 ඇලයිරක් 4 ඔය තමයි වැලියු ක්‍රෝමා සහ හිව් එකතුව මෙන්න මේ දර්ශකයට අදාළ පාට මේ සිදුරෙන් බලලා තමයි පුතේ අපි තීරණය කරන්නේ. මේ සිදුරෙන් බලලා අපිට දීලා තියෙන සාම්පලය මේකත් එක්ක සංසන්දනය කරනවා. හරි. අපි තව එකකට යමු. මේකට යමු. හරි. මේකේ තියෙන yellow reds. හරි. YR කියලා කියන්නේ yellow reds. අපි පළවෙනි එක හිතමු මේ පාට පසක් මට හම්බුනේ කියලා. මොකද්ද කෝඩ් එක? දහයයි YR 6 ඇලයිරක් 8. එතන මේ පිටුවට අදාළ වර්ණය මෙතන උඩින්ම ගත්තා 10යි YR. ඔන්න ඒක ලිව්වා. ඊට පස්සේ මේ තීරුවේ මෙහෙට බලනවා වැලියු 6 ඉස්සෙල්ලා 6. මේ තීරුවේ පහළට බලනවා 8. 8. හරි. උත්තරේ හරි. උත්තරේ හරි. ඒ පිටුවෙන්ම තව එකක්. අපි හිතමු අපිට පාට මේක කියලා පස් සාම්පලයක පාට මේකයි ආවේ කියලා. මේ සිදුරෙන් බලද්දී අපිට පෙනුනේ මේක. දහයයි YR ඉස්තැන 3. හරි. මම ටයිප් කරන්න හදනකොට 30ක් 40ක් මැසේජ් එක දාලා ඉවරයි. ඒ කියන්නේ කතාව සෙට් වෙලායි තියෙන්නේ. මුලින්ම මේකේ ඉඳලා මේ පැත්තට බැලුවා වැලියු. මේ පැත්තට බැලුවා ක්‍රෝමා. සටහන් කළා. පුළුවන් ද පුතේ දැන් ඕනි සාම්පලයක් එක්ක සජීව සාම්පලයක් එක්ක පෙට්‍රි දීසියකට පස් ටිකක් දාලා දෙනවා. ඒකත් එක්ක මන්සල් දර්ශකයකුත් දෙනවා. හරි. මන්සල් දර්ශකයේ පිටුවට අදාළව පුතේ මේ සිදුරු වලින් බලලා ඉස්සෙල්ලා පොතේ පිටු ටික පෙරලගෙන ගිහිල්ලා දැන් පස් සාම්පලයක් නම් දුඹුරු පාටයිනේ. ඒතකොට ඒ දුඹුරු පාට තියෙන හරිය පොතේ පිටුව පෙරලා ගන්නවා. ඒ පිටුවෙන් මේ සිදුරු හරහා බලලා දැන් අපි මේකේ මාක් කර ගන්නවා වගේ මේ සිදුරු හරහා බලලා පොතේ පස් සාම්පලයට ගැලපෙනම වර්ණ තීරුව තෝරගන්න. වර්ණ තීරුව තෝරගෙන මෙතන එක ලිව්වා, මෙතන එක ලිව්වා, මෙතන එක ලිව්වා. දැන් චුට්ටක් තේරුණු අයට හොඳට තේරුණු අයට ඔක්කොටම මන්සල් chart එක බලලා අගයක් ලියන්න පුළුවන්ද කියලා මට මැසේජ් එකක් දාලා කියන්න. පුළුවන් සර් එක්කෙනයි. සුපිරියට පුළුවන්. හරි. හොඳටම පුළුවන්. හොඳටම තේරුණා පුළුවන්. ඔව් සර් සුපිරි නියමයි. එහෙනම් පුතේ එච්චරයි. හරි. ඔය සමහර විට මෙතන ඉන්න සෙට් එකේ දෙතුන් දෙනෙකුගේ
මෙතන ඉන්න සෙට් එකේ දෙතුන් දෙනෙකුගේ සාමාන්‍යයෙන් පුතේ ප්‍රැක්ටිකල් 5ක් තමයි එන්නේ. ඒ පහ මාරුවෙන් මාරුවට තමයි ඔයගොල්ලෝගෙන් අහන්නේ. ඒතකොට දැන් මෙතන 70ක් විතර වගේ ආසන්න වශයෙන් ඉන්නවනම් කීප දෙනෙකුගේ හරි සෑම 5 දෙනෙකුගෙන් එක්කෙනෙකුට මේ වගේ ප්‍රැක්ටිකල් එකක් එන්න පුළුවන්. මේ සමහර විට මේ අපි කළේ 23 ඕගොල්ලෝගේ අවුරුද්දේ ඔයාට කරන්න තිබුණ ප්‍රැක්ටිකල් එක වෙන්නේ නැති මේක විභාග මට්ටමේ එකක්. හරි. ඒතර මේකත් එක්ක තව පොඩි කොටස් දෙකක් තුනක් තියෙන්නේ. හරි. දැන් එතකොට ලොකු ලකුණු ප්‍රමාණයක් මේකෙන් ඇවිල්ලා ඉවරයි. ඒ නිසා දැන් ඔය E-Tech වල තියෙන ඒ වගේ තරම් පුතේ අපිට නටන්න ඕනේ නැහැ. හරි. ඒක ඕනිවට වඩා ප්‍රසිද්ධ කරන්න ඕනේ නැහැ. අමාරුවෙන් ප්‍රැක්ටිකල් කරනවා කියලා පුතේ එහෙම ඕනේ නැහැනේ. මට ආවා සිමෙන්ති අනලා බැම්මක් බඳින්න. හරි. මාර කේස් එකක්. ඉතින් ඒ හොඳයි එහෙම. එම්බැම්මක් බඳින එක හොඳයි. බදාම අනන්න ආපු එක හොඳයි. හරි. නමුත් මං කියන්නේ ඒ ලෙවල් වලට පුතේ බදාම අනලා බැම්මක් බැන්දත් එකයි. මේ වගේ පොතකින් පුතේ වර්ණය හොයලා ගත්තත් පුතේ එකයි. හරි. ඒතර මේකටත් ඒ ලකුණු ගන්නමයි. ඒ නිසා ඒ ලෙවල් එකේදී අපි ස්මාර්ට් වෙන්න ඕනේ. මේ මජන් නාගන්නේ නැතුව හරි ඇඟ බේරාගෙන මේ වැඩේ ලකුණු උපරිම මට්ටමකට යන්න. හරි. මොකද ප්‍රායෝගිකවලදී ලකුණු පොඩි ප්‍රමාණයයි අපිට හම්බ වෙන්නේ 130ක් විතරනේ. ඒතර ඔය 30නොත් තව ඕක හඳුනාගත්තකින් පස්සේ පුතේ තව තීරි ප්‍රශ්න දෙක තුනකුත් ඕකට අහනවනේ. හරි. එතකොට මේ වර්ණයට හේතුවක් විය හැක්කේ ඔබ හිතන විදිහට මොනවද? ඒක ප්‍රශ්නත් අහනවා. එතකොට ඒකට තීරි දැනගෙන ඉන්නත් ඕනේ. හරි. ඒ නිසා ලකුණු ගන්න පුතේ ස්මාර්ට් වෙන්න ඕනේ. කපටි වෙන්න ඕනේ. හරි. එතකොට ඒක කපටි කියන වචනෙට මම ආස නැහැ. ස්මාර්ට් වෙන්න ඕනේ. හරි. එතකොට ඒක හැමෝටම පිළිහිටලා නැහැ. එතකොට ඕකයි ක්‍රමේ. හරි. ඔන්න කතාව පැහැදිලි. ඔය හැරුණම් පුතේ ජලයේ වර්ණය හොයන ප්‍රායෝගිකක් තියෙනවා. හරි. ඒතර මේ වගේ විවිධ වර්ණ තියෙන්න පුළුවන් ජලයට. ජලයේ වර්ණය හොයන එක කොයිතරම් අමාරුත් නැහැ. ඒ සඳහා අපි භාවිතා කරන්නේ පුතේ මෙන්න මේ තියෙන දර්ශකය. හරි. ඒක මන්සල් නෙමෙයි. අපි මේකට කියන්නේ ෆෝරල් දර්ශකය කියලා. ෆෝරල් දර්ශකය. හරි. ෆෝරල් දර්ශකය. මේ උගන්වනවා. ෆෝරල් දර්ශකය. එතකොට ෆෝරල් දර්ශකයට අනුව දැන් මේක දිහා බලන්නකෝ. ෆෝරල් දර්ශකයේ දිහා බැලුවොත් පුතේ ෆෝරල් දර්ශකේ මේ දීප්තිමත් නිල් පාට පොඩ අඩු වෙලා ගිහිල්ලා කොළ පාට මේ ඉවර වෙන තැනින් මෙතනින් පටන් ගන්නවා. කොළ පාට පොඩ තද වෙලා දුමුරු පාට. මේගොල්ලෝ කියනවා ඉන්ඩිගෝ බ්ලූ දීප්තිමත් නිල් පැහැයේ සිට කෝලා බ්‍රවුන් කොකා කෝලා පාට වෙනකල් වර්ණයේ වෙනස් වීම පුතේ ස්වභාවික ජල ප්‍රභවවල ජලයේ තියෙන්න පුළුවන්. එතකොට ඇල්ගී මිශ්‍ර වී සිටීම නිසා සමහර ලෝහායන නිසා පස්සංශු දිය වෙලා තිබීම නිසා විවිධ හේතු මත පුතේ ජලයේ වර්ණය පොඩ වෙනස් වෙනවා. එතකොට සාගර විශාල වැව් වගේ දේවල් ගත්තම ওই පිට රටවල තියෙන ජලාශයම ගත්තම ඒ වගේ තමයි පුතේ pH මේ මොනවද pH දර්ශක තියෙන්නේ ඒ වගේ තමයි. එතකොට මේ වර්ණයේ පොඩි වෙනස්කම් තියෙනවා. ඒක නිල් පාටෙන් පටන් අර රතු දක්වාම යනවනේ. හරි මේක නිල් පාටෙන් පටන් අරගෙන අඳුරු දුඹුරු පාට දක්වා තමයි විචලනය වෙලා තියෙන්නේ. එතකොට මේගොල්ලෝ මේකෙදි කරන්නේ මේ සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක ජලයේ වර්ණය සංසන්දනය කරනවා. ඒ ප්‍රැක්ටිකල් එක කරනකොට සෙකි තැටිය කියලා පුතේ මේ සුදු පාට කළු පාට තියෙන තැටියක් තියෙනවා. මේ සුදු පාට කළු පාට තියෙන මේ තැටිය හරි ගොඩක් වෙලාවට මේක චෙස් බෝඩ් එකක් වගේ තමයි මාක් කරලා තියෙන්නේ. ඒ තැටිය ජලය තුල ගිල්ලනවා. හරි භාගයක් සුදු භාගයක් කළු තැටියක් වෙන්නත් පුළුවන්. රවුමක් භාගයක් කළු පාට ගාලා භාගයක් සුදු පාට ගාලා වෙන්නත් පුළුවන්. හතරෙන් එකක් චෙස් බෝඩ් එක වගේ එක පැත්තක් සුදු කළු එහෙම ගාලා තියෙන්නත් පුළුවන්. හරි. එතකොට ඒ වගේ අපිට දීලා තියෙන ලෝහ තැටියක් පුතේ මේ ජලාශය තුල ගිල්ලනවා. එතකොට ටිකක් ගැඹුරට ගියාම මේ තැටිය නොපෙනී යන මට්ටමක් එනවනේ. නොපෙනී යන මට්ටමක් දක්වා තැටිය ගිල්ලලා ආපහු තැටිය ඉහළට අදිනවා. එතකොට ඔන්න තැටිය ආපහු පේන්න පටන් ගන්නවා. අන්න එතකොට පුතේ දැන් මේ තැටිය ගිලිලන තියෙන ජලය තුල යම් ගැඹුරක්. හරි. ටිකක් නොපෙනී යන මට්ටමක් දක්වා වගේ ගිලිලයි තියෙන්නේ.
දැන් මේ තැටියේ තියෙන සුදු පාටත් එක්ක අපිට පුතේ මේ අර නිල් පැහැය වඩා හොඳින් පේනවා. දැන් මේ හරියේ තියෙනකොට ටිකක් තද පාටයි වර්ණය. නමුත් සුදු පාට එකත් එක්ක බලනකොට පුතේ මේ තියෙන තරම් අඳුරු දුඹුරු පාටක් අඳුරු නිල් පාටක් මේකේ නැහැ. ඊට වඩා බොහොම පැහැදිලි නිල් පාටක් තියෙන. ඒ නිසා අන්නේ සුදු පාටත් එක්ක අපේ පියවිය හැට පේන වර්ණය බලනවා මේකේ කොයි හරියද තියෙන්නේ. හරි. දැන් මේ තියෙන වර්ණයට ගැලපෙන වර්ණයන් පුතේ මෙන්න මේ හරිය වගේනේ තියෙන්නේ. මෙන්න මේ හරිය වගේ. එහෙනම් මෙන්න මේ හරිය වගේ තමයි ඒ අදාළ වර්ණය තියෙන්නේ. එතකොට අන්න ඒ තීරුවේ අංකයක් මොනවා හරි තියෙනවා නම් ඒක සටහන් කර ගැනීම සිදු කරන. එතකොට අරකේ වගේ පිටුව පෙරලලා එම ලොකු පරිමාණයක් නෙමෙයි. මේකේ මේ වර්ණ තීරු කීපයයිනේ තියෙන්නේ. එතකොට බොහොම ඒ කියන්නේ ජලය සඳහා විතරයි මේක භාවිතා කරන්නේ. පළතුරු අරවට මේවට ගන්නෙ නැහැ. ජලය සඳහාම හදලා තියෙන එක. එතකොට ඉතින් ජලයේ වර්ණයේ පුතේ දම් පාට ජලය එහෙම නැහැනේ. හරි. ලා මොනවද? හරි. එහෙම නැහැනේ පුතේ අර එන අසාමාන්‍ය තැඹිලි පාට ජලය. එහෙම තිබුණොත් ඒ අධික දූෂණීය ප්‍රතිඵලයක් නිසා. ඒ නිසා ඔන්න ඔය වගේ සීමාවක තමයි ස්වභාවික ජල ප්‍රභවයක ජලයේ වර්ණය වෙනස් වෙන්නේ. ඒක 4L දර්ශකය මගින්. හරි 4L දර්ශකය මගින් පියවියසින් සංසන්දනය කරලා හඳුනා ගැනීම සිදු කරනවා. හරි. ඒ තමයි ජලයේ වර්ණය හඳුනා ගැනීම. තේරුණාද පුතේ දර්ශකයේ භාවිතා කරන විදිය? ඕකට වඩා ඉතින් විභාගෙට එන්න තියෙන්නේ අපි අර කලින් කතා කරපු එක තමයි. ඒතකොට මේක නිකන් 4L දර්ශකයේ තියලා තිබ්බොත් මේ මොකද්ද කියලා වගේ අහන ප්‍රශ්නයකට තමයි උත්තර දෙන්න තියෙන්නේ. ස්වභාවික ජලාශයකට ඔයගොල්ලෝ එක්කගෙන යන්නේ නැහැනේ පුතේ පන්ති කාමරේනේ ප්‍රැක්ටිකල් තියෙන්නේ. ඒ නිසා ඉතින් මේකෙන්ද තියෙන ප්‍රවණතාවය අඩුයි. හරි. මට කියන්න බලන්න කතාව තේරුණාද කියලා? මේකත් ඉස්සරහා තියෙන පාඩමක ප්‍රැක්ටිකල් එකක්. හරි. එතකොට පුතේ අදහස් කීපයක් පාවන නේද මොන වගේ ප්‍රැක්ටිකල්ද අපේ එක්සෑම් වලට තියෙන්නේ? ඒවා කරන්නේ කොහොමද? සලකා බලන්න ඕනි කාරණා මොනවද? තනියෙන් ආවුට් කරගන්න පුළුවන් මට්ටමක් තියෙනවද කියන එක පුතේ අදහසක් තියෙනවා. එතකොට ඉස්සරහට මේ කොවිඩ් තත්ත්වයන් නැති වෙලා ඕගොල්ලෝ විභාගයට යන කාලය වෙනකොට ගැටලු සහගත තත්ත්වයන් සම්පූර්ණයෙන්ම නැති වෙලා තියෙවි. එතකොට මම සාමාන්‍යයෙන් පුතේ දැන් මේ වගේ වටපිටාවක් තුල ප්‍රැක්ටිකල් කොටසක් මතක් කළොත් පොදුවේ පන්තිය මොනවා හරි ප්‍රැක්ටිකල් කොටසක් කරොත් හැර පන්ති කාමරේදී එක දිගට ප්‍රැක්ටිකල් කරන්නේ නැහැ. හරි. එතකොට දැන් සාමාන්‍ය පන්තියක ඉස්කෝලේ පන්තියක් ගත්තොත් පුතේ ළමයි 25යි 30යි 35යි ওই මට්ටමක් ඉන්නේ. දැන් මගේ පන්තියක් වෙනකොට කතාව ක්‍රමයෙන් ඊට වඩා වෙනස් වෙනවා. ඒතකොට දැන් මේ දවස්වල පන්තිවල ඉන්න ළමයි ප්‍රමාණයත් එක්ක නම් අපිට ප්‍රැක්ටිකල් කරන්න පුළුවන්. නමුත් ක්‍රමයෙන් ඉස්සරහට යනකොට පුතේ ඔය හැමතැනම යන ළමයි ටික දවසක් ගිහිල්ලා ඒගොල්ලෝ තේරුම් ගන්නවා උසස් පෙළට අවශ්‍ය මට්ටමට VST නැහැ කියලා. ඒ නිසා අන්තිමට මාගාවට එනවා. දැන් ඔය ඕගොල්ලොන්ගේ පන්තිවල හිටපු ප්‍රමාණයන්ම තමයි පුතේ 2000 දැන් අන්තිමට විභාගෙට ගිය බැච් එක එහෙමත් හිටියේ. එතකොට දැන් ඔගේ කොට සංඛ්‍යා එක එහෙම සාමාන්‍යයෙන් ප්‍රධාන ශාලාවක් පිරෙන මට්ටමට ළමයි ඉන්න ඔය මගේ FB cover එකේ එහෙම තියෙන්නෙත් මං හිතන්නේ ඔය 20 පන්තියක එක්සෑම් එක වෙලාවක මේ ගත්ත ෆොටෝ එකක්. එතකොට සෑහෙන ප්‍රමාණයක් ඉතින් ළමයි එකතු වෙනවා. එතකොට දැන් ළමයි 200-300ක් එක්ක ප්‍රැක්ටිකල් කරන්න බෑනේ පන්ති කාමරේදී. ඒක ප්‍රායෝගික නෑ. ඒ නිසා මම ඔයගොල්ලන්ට ප්‍රැක්ටිකල් කරන්නේ 10 10 වගේ කණ්ඩායම් වලට බෙදලා පුතේ විභාගෙන් පස්සේ තමයි ඔයගොල්ලොන්ව ගෙන්නන්නේ. එතකම් පුතේ ප්‍රැක්ටිකල් වලට අදාළ මූලික දැනුමක් විතරයි ලබලා දෙන්නේ. හැම අවුරුද්දකම වගේ විභාගෙන් පස්සේ මාස 2ක් 3ක් විතර වගේ කාලයක් අපිට ඉතුරු වෙනවා. එතකොට ඔයගොල්ලෝගේ ඔළුවත් හරිය නිදහස් මේ දැන් කාලේ වගේ මානසික මට්ටමක් තියෙන. එතකොට SFT ඉවර වෙලා තුන්වෙනි විෂයත් ඉවර වෙලා BST මගේ ලියන එකත් කරලා ඉවරයි. එතකොට මම ඒකෙත් ලකුණු උපරිම මට්ටමක් ගන්න ළමයිගේ ඔළුව හදලා යන්නේ. එතකොට පුතේ නිදහසේ තමයි ඒ කියන්නේ මහන්සි වෙනවා නම් මහන්සි වෙන්න තියෙන්නේ BST ප්‍රැක්ටිකල් එකට විතරයි. ඒතර ඒ කාලේ ළමයි එන්නේ 10 10 වගේ නිසා ඒකට තනියෙන් ඕගොල්ලොන්ට මේ ප්‍රැක්ටිකල් ඔක්කොම වගේ කරන්න අවස්ථාව මම පන්ති කාමරේදී හදලා දෙනවා. හරි එතකොට
මේ ඒම මානසික මට්ටමක් යටතේ අපි මේක ගොඩ දාමු. දැන් මේ ඉදිරි සතිවලදී සමාහට ප්‍රතිඵලත් වේවි නේද? ළඟදී මෙන්න මේ කාරණාව ඉතාම හොඳට මතක තියාගන්න. ප්‍රතිඵල එනකොට හරි ප්‍රතිඵල එනකොට මේ ළඟදී කෝල් එකක්වත් දීලා නැති පාරේ වැටිලා හිටියත් පුතේ බලන්නේ නැති හරි කවදාවත් කතා කරලා නැති තමුන්ගේ ගමේ ඇන්ටිලා අංකල්ලා අයියලා අක්කලා ආච්චිලා පන්නගෙන ඇවිල්ලා පුතේ ප්‍රතිඵල අහනවා. මම මේ කියපු එක මතක තියාගන්න. දැන් මේ ප්‍රතිඵල එනවායි කියලා කියනකොට පුතේ පොඩි ඇඟට පොඩි හිරිගතියකුත් එනවනේ නේ. දැන් මං කිව්වොත් අද රෑ එනවයි කියලා. හරි. මේ ඔක්කොම අප්සෙට් ගියා වගේ වුණානේ. වර්ණ දර්ශකයක් මතක නැති වෙලා යන මට්ටමන්නේ ප්‍රතිඵල එනවා කියලා කියනකොට. ඒතකොට ඒක මතක තියාගන්න. හරි. ප්‍රතිඵල එනවා කියලා කියනකොට ඇඟට දැනෙන දේ පුතේ මතක තියාගන්න. ඒක සති දෙකක් වගේ කාලයක ඕගොල්ලොන්ට අමතක වෙනවා. හරි. එතකොට දැන් ප්‍රතිඵල එන්න ලං වුණාම දැන් ප්‍රතිඵල අන්තර්ජාලයට දාලා කියනකොට පුතේ ඔගොල්ලෝ හැමෝටම තනියෙන් දැනෙන ෆීලිං එකක් තියෙනවා. ආන්නේ හැඟීම මතක තියාගන්න. ඊට පස්සේ හොඳට බලන්න මම මේ කියන කාරණාව කවුද ප්‍රතිඵල පන්නගෙන ඇවිල්ලා අහන්නේ. කවදාවත් කතා කරපු නැති අය මේ මෑත කාලේ අපි ඉන්නවද කියලාවත් බලන්න කෝල් දීපු නැති අය ගෙදරට කෝල් දීලා පුතේ ප්‍රතිඵල අහයි. හරි. බොරු ප්‍රතිඵල කියන්න එපා. ප්‍රතිඵල අඩු වුණත් පුතේ ඒක කියන්න. හරි. ප්‍රතිඵල අඩු වුණත් ඒක කියන්න. එතකොට අඩු ප්‍රතිඵලයක් නම් තියෙන්නේ කියන්න පොඩි ලැජ්ජ ගතියක් තියෙනවනේ සාධාරණයි. හරි. මමත් අත්විඳලා තියෙනවා අඩු ප්‍රතිඵල මටත් ඒක දැනෙලා තියෙනවා. බොරු කියන්න ගත්තොත් ඒක හෙන්න වදයක්. හරි. ඒක කරන්න මෙපා හේතුවක් නිසා කියන්නේ. එතකොට අඩු ප්‍රතිඵලයේ නිසා පුතේ ලැජ්ජ වෙන්න වෙනවා. හරි. ඒකනේ අපි බොරුවට ලොකු ප්‍රතිඵලයක් කියන්නේ. ඇයි අඩු ප්‍රතිඵලයක් එන්නේ? O level වලට ඕගොල්ලෝ ලෑස්ති වෙනවයි කියලා හිතුව පුතේ 9 වසරේ කාලේ ඉඳලානේ. හරි. 9 වසරේ ඉන්නකොට තමයි හිතුවේ 10 11 හොඳට මහන්සි වෙනවා කියලා. 10ට ආවකින් පස්සේ හිතුණා 10 මෙහෙම සාමාන්‍ය පරිදි කරගෙන 11 ඉඳලා කරනවයි කියලා. 11 දී ඕගොල්ලෝ හිතුවා පළවෙනි වාරේ ඕනේ අන්තිම වාර දෙකේ කරා නම් හොඳට මැති කියලා. ඊට පස්සේ තව කවුරු හරි කියව එක්කෙනෙක් හිතාගෙන අපෝ එච්චර මහන්සි වෙන්න ඕනේ නැහැ තුන්වෙනි වාරේ විතරක් මහන්සි වුණා නම් ඇති කියලා හිතුවා. කල් ගියා. ආයෙ පටන් ගත්තම හොඳට කරනවයි කියලා හිතුවා. විභාග දිනේ ආවා. මුකුත් ගලප ගන්න බැරි වුණානේ. සමහර ඒවාට පොතේ පාඩම් කරේ කලින් දවසේ රෑ විතරනේ. දැන් එහෙම මේ වගේ ප්‍රතිඵල ගැන බයයිනේ. දැන් පුතේ 21 22 පුරවල අවුරුදු කීපයක් තියෙනවනේ ඉස්සරහට. දැන් මේ ආයෙ 10 වසරේ හිටියා වගේ ඊටත් වඩා කාලය තියෙනවනේ. දැන් අත්දැකීමකුත් තියෙනවනේ. විභාගයේ අප්සෙට් ගියොත් මෙන්න මේ වගේ කියලා. ඕගොල්ලෝගේ ප්‍රතිඵලයේ වැරදිලා හරි අඩු වෙලා තිබුණොත් පුතේ විශේෂයෙන් පිට මිනිස්සු ඕගොල්ලන්ට කියන දේවල් දිහා බලන්න. අම්මා තාත්තා බණී. නමුත් ඒගොල්ලෝ ඒක හිතේ තියාගන්නේ නැහැ. පිට මිනිස්සු පුතේ ප්‍රතිඵල අඩු වුණොත් කියනවා උලක් නැහැ O level-නේ. හරි. කොහොම තමයි ඔය මදේ එහෙම කියනවා. උන් ගෙදර ගිහිල්ලා කටෙන් නෙමෙයි hina වෙන්නේ. හරි. අපේ ප්‍රතිඵලය අහගෙන ගිහිල්ලා උන්ගේ ගෙවල් වලට ගිහිල්ලා උන් කියන්නේ ඔය ළමයා නොගිය පන්තියක් නැහැ. හරි. ගෙදරටත් ගෙනල්ලා ඉගෙනුවා. සමහරට එකෙක්වත් පුතේ ගෙදරට ඇවිල්ලා නැතුව ඇති උගන්නන්න. ඔයගොල්ලෝ ගිය පන්තියකුත් නැතුව ඇති. නමුත් මිනිස්සු කියන්නේ එහෙමයි. ඔය තාත්තා හම්බ කරපු සල්ලි ඔක්කොම වියදම් කරේ ඔය ළමයාට පන්ති වලට. හරි. හොඳ වැඩේ ඔය. හරි. අම්මත් වෙන ඔළුවේ හිටියේ ඔය ළමයා නිසා. හරි. ඕගොල්ලෝ කොහොම වෙන්න ඕනේ. එහෙම නැත්තම් වෙන කොහොමද කියන්නේ? ඔය ළමයිට මොලේ නෑ එච්චර. හරි. ඔය පෙනුමට හිටියට මොලේ නෑ. හරි. උන්ට ඉගෙන ගන්න බැහැ. පුතේ මොකටද කියන්නකො රටේ ඉන්නේ උන්ගේ මේ මට්ටමේ මානසික මට්ටම් ඒ වගේ සහතික අපි ගන්නෙ. හරි. දැන් කමක් නැහැ. හරි. O level ප්‍රතිඵල එන එකක් ආපු දෙයක්. හරි. O level ප්‍රතිඵල එන එකක් ආපු දෙයක්. O level ප්‍රතිඵල එනකොට
වැරදිලා හරි විෂයයකට දෙකකට අඩු ප්‍රතිඵල තිබුණා නම් ඒ අඩු ප්‍රතිඵලෙත් එක්ක ඇති වුණු මානසික මට්ටම අපිට කවදාවත් ප්‍රයෝජනයක් නැති අපි කියන අපිට මේ මිනිස්සුන්ගෙන් වැඩක් නැහැ කියලා හිතෙන මිනිස්සු පවා පුතේ අපේ ජීවිතවලට බලපෑම් කරනවා ප්‍රතිඵලත් එක්ක. හරි. අන්න ඒගොල්ලෝ ගැන අවධානයෙන් ඉන්න. ඒ ටික හොඳට හිතට ගන්න. විභාග ප්‍රතිඵලයේ එනකොට ඒ දැනුණු අපහසුතාවයේ අත්විඳින්න. ඒක මතක තියාගන්න. හරි. මේ මම කිව්වා කියලා මතක තියාගන්න. ප්‍රතිඵල එනකොට ඒ දැනෙන අපහසුභාවයේ පුතේ අත්විඳින්න. මාව මතක් කරගන්න. මාත් එක්ක සීරුවෙන් ඊට පස්සේ ආයේ අපහසුතාවය ඇති නොවෙන්න ආපහු ඒ අපහසුතාවය ඇති නොවෙන්න විභාගෙ දක්වා පාඩම් කරමු. තේරෙනවද? විභාගෙ දක්වා ගැම්මෙන් පාඩම් කරමු. ඒ අහන කෙනෙක්ව ඉන්ද වෙන මට්ටමේ ප්‍රතිඵලයක්. හරි. අපි ඒ ලෙවල් එකට ගමු. O level ප්‍රතිඵලේ මොකක් වුණත් අන්නේ විශ්වාසයෙන් අපි වැඩ ටික කරමු. හෙට දවසෙත් හම්බ වෙනවා. මගේ පන්තියේ නොයන ඕනි කෙනෙකුට පුතේ අද දවසේ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. ප්‍රචාරණය කරන්න. හරි. හෙට දවසෙත් අපි ප්‍රැක්ටිකල් කොටසක් කරන්නේ. ඉදිරි දවස් ටික ඔක්කොම ප්‍රැක්ටිකල් කරන්නේ මේ අතිරේක පන්තියේදී. අමාරු නැහැනේ. මම හිතනවා මේ වැඩේට ඔයගොල්ලෝ කැමතිත් කියලා. හම්බවෙමු හෙට. එහෙනම් ආයිබෝවන්. පරිස්සමෙන් ඉන්න. මම හිතනවා කරපු දේවල් තේරුණා කියලා, කියපු දේවල් පැහැදිලි කියලා යාළුවන්ව දැනුවත් කරන්න පන්තිය පිළිබඳ. එච්චරයි. මේ විදිහටමයි ලින්ක් එක එන්නේ. මේ වෙලාවටමයි.